අතේ දුරට ජීනියස් අරන් එන මේ ගමනේ අපේ අතේ දුරින් රැඳී ඉඳපු ඔබ හැම කෙනෙක්ම ආදරෙන් පිළිගන්නවා ජීනියස් ඔන්ලයින් අතේ දුරින් තවත් එක එපිසෝඩ් එකකට. අද අපිත් එක්ක එකතු වෙලා ඉන්නේ තවත් එක ස්පෙෂල් කැරක්ටර් එකක් ජීනියස් ඔන්ලයින් මේ ප්‍රොජෙක්ට් එක පිටිපස්සේ ඉන්න තවත් එක බිග් බ්‍රේන් එකක් කිව්වොත් හරි. ජීනියස් ඔන්ලයින් ප්‍රොජෙක්ට් මැනේජර් අපේ ටීම් ලීඩර් මනෝජ් අරුණ තිලක. අහලා බලමු කොහොමද මේ දවස් ගත වෙන්නේ. ඇත්තරම මේ ජීනියස් ඔන්ලයින් ප්‍රොජෙක්ට් එකත් එක්ක කාර්යබහුල වෙලා ඉන්න ගමන්ම මගේ ඉගෙනීමේ කටයුතුයි මගේ පෞද්ගලික ජීවිතයේ කටයුතුයි හැම දෙයක් එක්කම ටිකක් කාර්යබහුල වෙලා ඉන්නේ ඇත්තටම. පළවෙනිම ප්‍රශ්නේ මම දැකලා තියෙනවා ඔන්ලයින් AAT ඉගෙන ගන්න ළමයින් හිතේ පොඩි චකිතයක් බයක් තියෙනවා. ඒගොල්ලෝ හැමදාම පුරුදු වෙලා ඉන්නේ ෆිසිකල් ක්ලාසස් වලින්. එහෙම නැත්නම් ෆේස් ටු ෆේස් ක්ලාසස් හරහා AAT ඉගෙන ගන්න. මේ බය සාධාරණයිද? ඇත්තටම මේ ළමයි ඔන්ලයින් අධ්‍යාපනයට බිය වෙන්න ඕනේ නැහැ. මේක අපිට අලුත් කන්සෙප්ට් එකක් වුණාට මේක මේ ලෝකෙට අලුත් කන්සෙප්ට් එකක් නෙමෙයි. ඔයගොල්ලෝ දන්නවා ඇති මේ මොක් කියන එක නැත්නම් මැසිව් ඔන්ලයින් ලර්නින් ප්ලැට්ෆෝම්ස් කියන ඒවා ලෝකෙ හැමතැනම තියෙනවා. ඉතින් අපිත් බැලුවේ මේ ළමයින්ට මේ වගේ ඔන්ලයින් ප්ලැට්ෆෝම් එක එක්ස්පීරියන්ස් එක ලබා දෙන්න. ඉතින් අපිට පුළුවන් වුණා ඒ වැඩේ අත්දැක කරගන්න. ස්පෙෂල්ම කාරණේ තමයි මේ ඔන්ලයින් AAT ඉගෙන ගන්න ප්ලැට්ෆෝම් එක ජීනියස් ඔන්ලයින් හරහා ඔයගලන්ට ඔෆර් කරන්නේ data free LMS එකක් එක්ක. මොකද්ද මේ data free LMS එක? ෆෝන් එකේ සපයක්වත් නැති වුණත් ලංකාවේ කොහේ කොතනක හිටියත් ඔයාලට ඕනම වෙලාවක ලොග් වෙලා ෆෝන් එකේ data සපයක්වත් වියදම් කරගන්නේ නැතුව unlimited lectures බලන්න chance එක දීලා තියෙනවා. මොකද්ද මේ? අතරම මේ platform එකේ තියෙන විශේෂත්වය ඔන්න ඕකයි. ළමයින්ට free data charges එක්ක මේ platform එකේ වැඩ කරගෙන යන්න පුළුවන්. ඉතින් අපිට මේකට සහයෝගය දැක්වේ ඩයලොග් ආයතන. ඩයලොග් ආයතනත් එක්ක අපිට පුළුවන් වුණා ළමයින්ට සපයක්වත් වියදම් වෙන්නේ නැති වෙන්න data free කරගෙන මේ platform එක කරගෙන යන්න. ඉතින් මේකට තියෙන එකම අනිවාර්ය අවශ්‍යතාවය තමයි ළමයෙකුට ඩයලොග් කනෙක්ෂන් එකක් තියෙන්න ඕන කියන එක. ඉතින් එහෙම කෙනෙකුට කිසිම අවුලක් නැතුව මුළු ජීවිත කාලය පුරාම මේක free of charge අත්දකින්න පුළුවන්. අනිවාර්යෙන් ස්පෙෂල් ෆීචර් එකක්. ඔයගලන්ට හිතනවා ඇති මේ විදිහේ unlimited features ඔයගලන්ට දෙනකොට මේ course fee එක දරන්න බැරි මට්ටමකට ඉහළයි කියලා. එහෙම නෑ. මේ හැම facility එකක්ම ඔයගලන්ට දෙන්නේ සාමාන්‍ය පන්තියක AAT course fee එකෙන් 140ක්. 140ක් වත්තමක් එක්ක. 140ක් අඩුවෙන් මේ විදිහට මෙච්චර facilities ගොඩක් ඔයාලට offer කරනවා කියන එක ලෙහෙසි පහසු කාර්යයක් නෙවෙයි. කොහොමද මේ කාර්ය possible උනේ? ඇත්තම කතාව ගත්තොත් එහෙම අපි බැලුවේ ළමයින්ට මේ මුදලට එහා ගිහිල්ලා අධ්‍යාපනයක් නැත්තම් මේ ඔන්ලයින් ප්ලැට්ෆෝම් එකක් කරා කොහොමද අපි ඔෆර් කරන්නේ කියලා. ඉතින් ඒකත් එක්ක අපේ ඔළුවට ආපු මේක තමයි ළමයින්ට කොහොමද සහනයක් ලබා දෙන්නේ කියලා. ඉතින් අපි මේ ප්ලැට්ෆෝම් එක හරහා අපිට පුළුවන් වුණා ළමයින්ට 140ක ඩිස්කවුන්ට් එකක් ලබා දෙන්න ඒගොල්ලොන්ගේ AAT පාඨමාලාව කරගෙන යන්න. ඉතින් ඒ වගේම තමයි අපේ තියෙන අනිත් ඔන්ලයින් කෝසස් වලටත් මේ වගේම ඩිස්කවුන්ට් දීලා අපි ඔන්ලයින් මේ අධ්‍යාපනය කියන එක නැත්නම් ඔන්ලයින් ප්ලැට්ෆෝම් හරහා ඉගෙන ගන්න ඩිස්ටන්ස් ලර්නින් කියන එක ප්‍රොමෝට් කරන එක තමයි අපේ අරමුණ. ඉතින් ඒකත් එක්ක අපිට පුළුවන් ළමයින්ගේ ඔය තියෙන මේ ට්‍රැවලින් කොස්ට් මේ හැම දෙයක්ම අඩු කරගෙන ඒවත් එක්ක අපිට පුළුවන් වුණා ඒ ළමයින්ට ඒ බෙනිෆිට් එක දෙන්න මේ ඔන්ලයින් ප්ලැට්ෆෝම් එක හරහා. ඉතින් ඒකයි අපි 140ක ඩිස්කවුන්ට් එකට මේ AAT පාඨමාලාව ඔෆර් කරන්න පුළුවන්. data free LMS එකක් 140ක ඩිස්කවුන්ට් එකක්. මේ තමයි මේ ප්‍රොජෙක්ට් එකේ වර්තමාන තත්ත්වය. මේකේ අනාගතය මොන වගේ වෙයිද? ඇත්තම කතාව ගත්තොත් පහන්න මේක අපේ ආරම්භය විතරයි. ඉතින් මෙතනින් පස්සේ අපි දැනටමත් සීමා වගේ පාඨමාලාවල් ඔන්ලයින් ප්ලැට්ෆෝම් එක හරහා අපි ඔෆර් කරන්න පටන් අරගෙන තියෙනවා. ඉතින් අනාගතයේ වෙනකොට තවත් මේකට තොරතුරු තාක්ෂණාංශයේ සහ විවිධාංශවල අලුත් පාඨමාලාවල් ගොඩක් ඔන්ලයින් ප්ලැට්ෆෝම් එක ජීනියස් ස්කූල් කියන ප්ලැට්ෆෝම් එක හරහා අපි ඔෆර් කරන්න බලාපොරොත්තු වෙනවා. ඒ වගේම තමයි මම කියන්න ඕනේ වයම පළාතෙම Pearson authorized center එකක් තියෙන අපිට විතරයි. ඉතින් ඒකත් හරහා අපිට පුළුවන් වෙලා තියෙනවා මේ ඔන්ලයින් ලර්නින් සහ ඔන්ලයින් එක්සැමිනේෂන්ස් කියන දෙකම එකම තැනකින් ජීනියස් ස්කූල් එක යටතේ ජීනියස් ඔන්ලයින් කියන concept එක යටතේ නැත්තක් කරගන්න පුළුවන් වෙලා තියෙනවා. සුපර්. දැන් ඔබ අපි හොයාගෙන ආව කාලේ ටිකෙන් ටික ඉවර වෙගෙන යනවා. මේ එළඹෙන්නේ අපි ඔබ හොයාගෙන යන කාලේ. රැඳී සිටින අතේ තුරින් ජීනියස් එක.